සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා සියලු දෙනාම Penguin Academic YouTube channel එක වෙත සාදරයෙන් පිළිගනු ලබනවා. මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ කොහොමද Notepad++ software එක නැත්නම් code editor එක ඔයාගේ PC එකට laptop එකට download කරලා install කරගන්න කියන එක. ඔයා programming වලට අලුත් කෙනෙක් නම් beginner කෙනෙක් නම් මේ software එක එහෙම නැත්නම් මේ code editor එක ගොඩක්ම වැදගත් වෙනවා. අපි දැන් බලමු කොහොමද මේ software එක නැත්නම් code editor එක install කරගන්න කියන එක. ඔයාලා මුලින්ම Google Chrome එකට හෝ වෙනස් search engine එකකට ගිහිල්ලා type කරගන්න Notepad++ කියලා. මම මෙතන එනවා ඒක ක්ලික් කරන්නම්. ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් downloads Notepad++ කියන එක. එතන ක්ලික් කරන්න. එතකොට ඔයාලට දැක ගන්න පුළුවන් versions කීපයක්. උඩින්ම තියෙන version එක අලුත්ම version එක, latestම version එක. ඔයාලට ඒක download කරගන්න පුළුවන්. ඔයාලගේ machine එක Windows 64 bit ද එහෙම නැත්නම් 32 bit ද කියන එක ඔයාලා මුලින්ම දැනගෙන ඉන්න ඕනේ. ඔයාලගේ operating system එකට ගැළපෙන version එක download කරගන්න. ඒක සැලකිලිමත් විය යුතු දෙයක්. මගේ operating system එක Windows 10 64 bit තියෙන්නේ. මම ඒ හින්දා 64 bit එක download කරගන්න. පොඩි MB ප්‍රමාණයක් තියෙන මේකේ. ඉතින් දැන් download වෙලා ඉවරයි. download වෙලා අවසන් වුණාන් පසුව ඔයාලට මේක මෙන්න මෙතන තියෙන arrow mark එක ක්ලික් කරායින් පසුව open සහ show in folder කියලා දෙකක් දැක ගන්න පුළුවන්. open දුන්න ගමන් අපිට පුළුවන් මේ software එක මේ exe file එක මෙතනදීම open කරගන්න. එහෙමත් නැත්නම් show in folder දුන්නාම මේ folder එක තියෙන path එක root directory එකට ගිහිල්ලා එතනදී install කර ගැනීම හැකියාවක් තියෙනවා. හරි. දැන් මම මෙතනදීම මේ exe file එක open කරගන්න යන්නේ. මම step by step ඔයාලට කියලා දෙන්නම් දැන් කොහොමද මේ software එක install කරගන්නේ කියන එක. මම open දෙනවා මෙතනදී අහනවා do you want to allow this app to make change device. ඒ කියන්නේ අපිට මේක මේ exe file එක install කරගන්න ඕනද කියන එක අහනවා. එතනදී yes දෙන්න. මම මේක minimize කරන්න. ඔයාලට පේනවා ඇති කියලා හිතනවා. එතන ඉන්පසුව ඔයාලට select කරන්න දෙනවා language එක. ඒ default එන language English කියලා දෙන්නේ. ඒ language එක ඔයාලා හැමෝම තියාගන්න. ඒක තමයි සාමාන්‍ය මේ Notepad++ එකේ use කරන language එක. okay දෙන්න. ඉන්පසුව ලොකු විශේෂ මේ step ප්‍රමාණයක් නැහැ මේකේ. ඔයාලට ඊළඟට තියෙන්නේ next කියන එක click කරන්න. ඊට පස්සේ මේ agreement එකක් තියෙන license agreement එක කියවන්න යන්න ඕනේ නෑ මේක. ලොකු හැල්ලක් තියෙන්නේ. ඉතින් I agree දෙන්න. දුන්නායින් පසුව අපිට මේ software එක install වෙන්න ඕනේ මොන path එකටද කියලා එනවා. මම මෙතන default එන path එකම දෙනවා. මගේ C එකේ program file වල තමයි මේ Notepad++ එක install වෙන්නේ. ඔයාලට වෙනස් කරගන්න ඕන space තියෙන තැනකට වගේ change කරගන්න ඕන නම් මෙතන browse ගිහිල්ලා අදාළ directory select කරලා ඊට පස්සේ next කියන එක click කරන්න පුළුවන්. හරි.
මේවා තමයි සාමාන්‍යයෙන් කස්ටම් එන දේවල්. ඒවා ඔයාලා මාරු කරන්න යන්න ඕන කමක් නැහැ. ඊට පස්සේ next කියන එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලගෙන් අහනවා මෙන්න මෙතනදී ටික් එකක් දාන්න තියෙනවා create shortcut on desktop කියලා. ඒක දාගන්න එතකොට ඔයාලගේ desktop එකේ shortcut එකක් හැදිලා තියෙනවා. ඊට පස්සේ install කියන එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ install වුණා. දැන් අපිට finish කරගන්න පුළුවන්. හරි. finish කරගත්තායින් පස්සේ ඔයාලට මේ automatically මෙන්න මෙතනදී open වෙයි. මේ එක details වගේක් පෙන්නනවා. ඒව අපිට වැඩක් වෙන්නේ නැහැ. මෙහෙම තමයි අපේ Notepad++ එක install වුණායින් පසුව ඔයාලට දැක ගන්න හැකි වෙන්නේ. මම ඉතිරි වීඩියෝ එකකදී ඔයාලට Notepad++ එක කොහොමද use කරන්නේ, code කරන්නේ කියන දේවල් deeply කියලා දෙන්නම්. එතකන් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් like එකක් දාලා comment එකක් දාලා ඔයාලත් මේ දේ මොන හරි ලබා ගන්න කියලා ඉල්ලීමක් කරනවා. එතකන් ඔයාලට සුබ දවසක්.